ඔන්න මම අද good boy කෙනෙක් ගැන පුංචි essay එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම අද මේ good boy කියන essay එක හිමීට ඔයාලත් එක්ක කතා කරන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් අපි දැන් මුලින්ම මේ පාඩමට යමු. ඉතින් මෙන්න මේ තියෙන්නේ ඒ essay එක. ඉතින් අපි දැන් බලමු මේ essay එකේ මොකද්ද කියලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවද මෙතන a good boy කියවහම පිරිමි ළමයෙක්ගේ පින්තූරයක් ලස්සනට දාලා තියෙනව නේද? ඉතින් a good boy ඔයාලා දන්නවනේ අපි වචනයක් ලියද්දි දාන්නේ එතන එක්කෙනෙක් කියන එක හංගවන්න. a bag, a pen, a pencil, a book කියලා අපි දානවා. ඒ වගේම අපි එක් කියලා දාන්නද නැහැ. අපි egg කියන එක an egg කියලා තමයි දාන්නේ. ඒකට හේතුව egg කියන වචනේ මුලින්ම පටන් ගන්නේ කොහොමද? ඊ අකුරෙන්නේ. a e i o u කියන මෙන්න මේ vowel sounds වලින් පටන් ගන්න හැම word එකක්ම අපි ඒවට එකක් කියලා අඟවන්න අපි an තමයි දාන්නේ. a bag. එතකොට b කියන්නේ vowel sound එකක් නෙවෙයි. ඒක consonant එකක්. එතකොට ඒ වුණාට elephant අන්න මොකෙන්ද පටන් ගන්නේ? e වලින්. ඒ කියන්නේ vowel sound එකක්. අපි එතකොට an elephant. දැන් අපි මෙන්න මේ essay එක ගැන කතා කරමු. a good boy. හොඳ පිරිමි ළමයා. බලන්න මේ good boy කෙනෙක් මොනවද කරන්නේ දවස් ඇතුළත? It was Monday morning. ඒ මොකද? සඳුදා උදේ. සඳුදා කියන්නේ days of the week කාලා දන්නවනේ. Monday, Tuesday, Wednesday, Thursday, Friday, Saturday and Sunday. එතකොට Monday, Tuesday, Wednesday, Thursday, Friday කියන මෙන්න මේ 5 days වලදී අපි ස්කූල් යනවා. නේද? එතකොට ඔන්න ඉතින් Monday morning. Little Pedro got up. නැගිටිනවා නම් අපි මොකක්ද කියන්නේ? get up. ඒ වුණාට නැගිට්ටා got up. little Pedro. little කියන්නේ little. පොඩි Pedro. එතකොට මේ good boy ගේ නම මොකද්ද? Pedro. ඔන්න ඉතින් මේ පුංචි Pedro නැගිට්ටා. he made his bed. ඔහු make කියන්නේ හදනවා. made හැදුවා. his bed. ඔහුගේ ඇඳ. He took a bath. He take a bath කියන්නේ ඔහු bath නැත්නම් ඇඟ සෝද ගත්තා. ඇඟ සෝද ගන්නවා. took කියන්නේ ගත්තා. take took. ගන්නවා ගත්තා. එහෙනම් he took a bath. ඔහු ඇඟ සෝද ගත්තා. He put on clean clothes. ඔහු දාගත්තා පිරිසිදු ඇඳුම්. clean clothes කියන්නේ clothes නම් ඇඳුම්. clean කියන්නේ පිරිසිදු. he combed his hair. ඔහු comb කියන්නේ පනාව. combed පීරගත්තා. ඔහුගේ හිසකේ ඔළුව පීරගත්තා. little Pedro ate his rice and fish. ඔන්න ඊට පස්සේ මෙයාගේ රයිස් එක බත් සහ මාළු ඔන්න දැන් මෙයා ගත්තා. eat කියන්නේ කනවා. ate කියන්නේ කෑවා. then brushed his teeth. ඔන්න ඊට පස්සේ මෙයා brush කරගත්තා. දත් මැත්තා. he got his bag and said ඔහු get නම් ගන්නවා. got ගත්තා. his bag ඔහුගේ බෑග්. දැන් ඔයා ගර්ල් කෙනෙක් නම් her bag. ඇයගේ බෑග. his bag ඔහුගේ බෑග. ඔන්න දැන් බෑග් එක අරන් කිව්වා goodbye mother, goodbye father, goodbye. සුබ ගමන්. එතන goodbye. අපි දැන් ගෙදරින් යනකොට කියන්නේ goodbye mom, goodbye dad. ඔහොම කියලා යනවා නේද?
එතකොට මෙයා ගුඩ් බයි කියලා ගියා අම්මටයි තාත්තටයි. ඉතින් බලන්න මෙයා උදේ ඉඳන් නැගිටලා කරපු සියලුම වැඩ හරිම නිවැරදි නේද? බලන්න උදේම නැගිට්ටා. ඊට පස්සේ එයාගේ ඇඳ අස් කරා. took a bath. He wear on clean clothes. combed his hair. ඉතින් මේ විදිහට මෙයා හරියම පිළිවෙලට මෙයාගේ වැඩ ටික කරගෙන ගියා. ඉතින් ඔයාලත් මෙයා වගේම මේ little Pedro වගේම ඔයාලත් මෙන්න මේ වගේ good habits එක්ක ඔයාලගේ life එක enjoy කරන්න ඕන. ඉතින් ඔන්න මෙන්න මේ එසේක මම ආයෙ පාරක් කියන්නම්. A good boy. It was Monday morning. Little Pedro got up. He made his bed. He took a bath. He put on clean clothes. He combed his hair. Little Pedro ate his rice, then brushed his teeth. He got his bag and said, "Goodbye, mother. Goodbye, father." ඉතින් මේ විදිහට ඔයාලත් උදේම නැගිටලා මෙයා වගේ මෙන්න මේ විදිහට ඔයාගේ දවස ගත කරන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එක බලුව හැමෝටම ගොඩක් thank you. ඒ වගේම මගේ channel එක subscribe කරන් යන්න.